මේ මොනවාද මේ? බණ්ඩක්කනේ. ආ අයියෝ ඒක දන්නේ නැද්ද අපි? ආ බෝංචියක් කොහෙද අනේ මේක බෝංචියක් වගේවත් නෑ. මේ බණ්ඩක්කද බෝංචිද? බණ්ඩක්කා. ඉතින් යාළුවනේ ඔයාලට කොහොමද? මම හිතනවා මම සෑහෙන දවස් ගානකට පස්සේ තමයි මේ වීඩියෝ එකක් කරන්නේ. මේ ඉතින් අද විශේෂම හේතුව තමයි අද මේ වීඩියෝ එක කරන්න ප්‍රධාන හේතුව තමයි අද අපේ අම්මලා ගෙදර මම ගියා සෑහෙන දවසකට පස්සේ. මොකද මේ දවස් ටිකේ ගොඩක් බිසි වුණා, වැඩ වගේක් තිබිලා. ඉතින් ගෙදර ගිය වෙලාවේ අපේ අම්මා ලේඩිට දුන්නා කෑම එකක් බත් එකක්. මම නම් කාලා ගෙදර ඉඳලා. අපි බලමු එහෙනම් මේ ලේලිට දුන්න මේ කෑම එක ලේලි කොහොම කියයිද කියලා. දැන් අපි බලමු. ගෙදර ඉන්නවද? මේ ඔන්න ගෙදර ආවා. කොයිද ඉන්නේ? ඉන්න අපේ සීදේවි ඔන්න ඉන්නවා. ඔයා තාම වැඩද ඔන්ලයින් ක්ලාස්ද ඔයා තාම? නෑ දැන් ඉවරයි. ඔන්න ඔයාට ගෙනාවා කෑම එකක් අපේ අම්මා ඔයාට දවල්ට කන්න කෑම එව්වා. ඔයා කෑවා? මං කෑවා. බලන්න කාලා බලන්න. අමු ඉතින්. අද ඉතින් සීදේවිට කවුද නැන්දම්මගෙන් ඔන්න බත් පාර්සලයක් ආවා. ඉතින් මොකද හිතන්නේ ඔයා නැන්දම්මා මේ මොනවාට සලකන විදිය දැක්කම? හොඳයි. අපිලා බලන්න මොනවද තියෙන්නේ කියලා. බෑග් එක ගණන් ගන්න එපා. මොකද බෑග් හෙව්ව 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 හම්බුන්නේ නෑ. පරණ බෑග් එක හම්බුණා. වාව් උෂා. අම්මට සිර මොනවද තියෙන්නේ? අපිට චිකන් තියෙනවා. චිකන් වත්තක්කා. මේ මොනවද මේ? මේ මොනවද මේ? බණ්ඩක්කනේ. ආ අයියෝ ඒක දන්නේ නැද්ද ඔබි? බණ්ඩක්ක තමයි. මේ මොනවද? මුරුක්කද? බෝංචිද බණ්ඩක්කද? බෝංචිද බණ්ඩක්කද ඔය? ආ? බෝංචියක් කොහෙද අනේ මේක බෝංචියක් වගේවත් නෑ. මේ බණ්ඩක්කද බෝංචිද? බණ්ඩක්කා. ෂුවර් නේ? හොඳටම ෂුවර් නේ? මේ අපේ ගහේ ඒවද? අන්න හරි ඔයගොල්ලන් ගහේ ඒවා. ඔයාලගේ අම්මා ලොකු වගාවක් කරලා තියෙන ඔන්න අර තියෙන්නේ. ඔන්න තියෙනවා එතන බණ්ඩක්ක වගාව අර තියෙන්නේ. බෝංචිද බණ්ඩක්කද ඔබි? බණ්ඩක්කා. ඔන්න බණ්ඩක්ක අර තියෙන්නේ. මල් හිටම් වෑවිලා තියෙනවා සෑහෙන්න පිටිපස්ස කරවිල තියෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි කො කන්න කන්න දැන් වෙලාව දැන් 2යි. අද රෑ නෙවෙයි වීඩියෝ එක කරන්න අපි දවල්ට. අපි රෑට වැඩනේ ගොඩ. ඉතින් ඔන්න අද සීදේවිට හම්බුණා අද අපේ නැන්දම්මගෙන් බත් පාර්සලයක්. ඉතින් අපේ අම්මා ඉඳලා හිටලා මෙයා මේ වගේ දරුවන්ට කන්න බත් ටිකක් දීලා පින් කරගන්නවා. එහෙනම් අපි තව ව්ලොග් එකකින් අපි හම්බෙමු. අද මං ඔයාලට පෙන්නුවේ අපේ සීදේවිට අපේ අම්මා දුන්න බත් එක. එහෙනම් අපි තවත් දවසකින් ඉක්මනට අපි හම්බෙමු තව ලස්සන මේ වගේ රෑට කෑම හදන ව්ලොග් එකකින්. අපි හම්බෙමු යාළුවනේ එහෙනම්.